සිස්ටම් එකෙන් වැටින් ක්‍රියේට් කරගන්නේ කොහොමද? ඒ වගේම MIS ඔන්ලයින් accounting සිස්ටම් එකෙන් ක්‍රියේට් කරගත්ත වැට ඉන්වොයිසස් ටික QB ඔන්ලයින් එකට ට්‍රාන්ස්ෆර් කරගන්නේ කියලා. අපිට පුළුවන් MIS ඔන්ලයින් accounting සිස්ටම් එක ගත්තොත් එහෙම අපිට පුළුවන් ෆ්‍රී ට්‍රයල් එකක් ක්‍රියේට් කරගන්න පොඩි ටයිම් එකක් ඇතුළත. මුලින්ම අපිට තියෙන්නේ onlineaccounts.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා එතන තියෙනවා ෆ්‍රී ට්‍රයල් කියලා ඔප්ෂන් එකක්. මෙන්න මේක ක්ලික් කරාම අපිට පුළුවන් මෙතනදී ඊමේල් ඇඩ්‍රස් එක, ඒ වගේම ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක්, ඒ වගේම ටෙලිෆෝන් නම්බර් එක, ඒ වගේම අපේ කම්පැනි නේම් එක එන්ටර් කරගන්න පුළුවන්. මෙතනදී අපි එන්ටර් කරන ඊමේල් එකට සහ අපි එන්ටර් කරන ටෙලිෆෝන් නම්බර් එකට OTP කෝඩ් එකක් සෙන්ඩ් වෙනවා. ඒ එන OTP කෝඩ් එක එන්ටර් කරලා අපිට පුළුවන් පොඩි ටයිම් එකක් ඇතුළත ඔන්ලයින් accounting සිස්ටම් එකක් ක්‍රියේට් කරගන්න. එතකොට ඒ විදිහට ක්‍රියේට් කරගත්ත ඔන්ලයින් accounting සිස්ටම් එකක් තමයි මේ තියෙන්නේ. එතකොට මේක ෆුල් accounting පැකේජ් එකක්. මෙතනදී මම එක්ස්ප්ලেইন කරන්නම් කොහොමද ඉන්වොයිස් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. එතකොට අපිට ඉන්වොයිස් එකක් ක්‍රියේට් කරගන්න කලින් අවශ්‍ය වෙන data ටික එන්ටර් කරගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මෙතන තියෙන master files වල මුලින්ම අපි කොහොමද කස්ටමර් කෙනෙක් ක්‍රියේට් කරගන්නේ කියලා බලමු. එතකොට අපිට පුළුවන් මෙතන තියෙනවා create customer option එක. මෙන්න මේකට ගිහිල්ලා අපිට පුළුවන් අලුතෙන් කස්ටමර් කෙනෙක්ව ක්‍රියේට් කරගන්න. මෙතනදී කස්ටමර්ගේ නම, කම්පැනි නේම් එක සහ ඇඩ්‍රස් ඩීටේල් ටික එන්ටර් කරගන්න පුළුවන්. ඒ වගේම මේ ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් කියන ටැබ් එක ඇතුලේ වැට් නම්බර් කියලා ෆීල්ඩ් එකක් තියෙනවා. අපිට පුළුවන් මෙතනදී කස්ටමර්ගේ ටින් නම්බර් එක එන්ටර් කරගන්න. මේ විදිහට අපිට පුළුවන් කස්ටමර්ගේ නම, කම්පැනි නේම් එක එන්ටර් කරගන්න. මෙතන ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් වල අපිට පුළුවන් කස්ටමර්ගේ ටින් නම්බර් එක එන්ටර් කරගන්න. මේ විදිහට අපිට පුළුවන් කස්ටමර්ස්ලව ක්‍රියේට් කරගන්න. එතකොට ඊට අමතරව අපිට අපේ අයිටම් ලිස්ට් එක ක්‍රියේට් කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට මෙතන තියෙන අයිටම් ටයිල් එක මෙන්න මේකට ගිහිල්ලා ක්‍රියේට් අයිටම් ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් අලුතෙන් තියෙන අයිටම්ස් ටික එන්ටර් කරගන්න. මෙතනදී ටයිප් තුනක් තියෙනවා. සර්විස්, ඉන්වෙන්ටරි සහ නන් ඉන්වෙන්ටරි කියලා මේ ටයිප් තුන යටතේම අපිට අයිටම්ස් ටික ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙතන එක්සැම්පල් එක විදිහට මම සර්විස් ටයිප් අයිටම් ගන්නම්. මේ විදිහට අපිට පුළුවන් අදාළ අයිටම්ස් ටික ක්‍රියේට් කරගන්න. ඒ වගේම අපේ තියෙන ටැක්ස් කෝඩ් එක අපිට පුළුවන් මෙතන තියෙනවා ටැක්ස් කෝඩ් කියලා මාස්ටර් එකක්. මේකදී අපිට පුළුවන් SSCL සහ VAT රේට් ටික එන්ටර් කරගන්න. මේ විදිහට මාස්ටර් ඩේටා ටික ක්‍රියේට් කරගෙන ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් ඉන්වොයිස් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා බලන්න. එතකොට අපිට පුළුවන් කස්ටමර් සෙන්ටර් එකට ගිහිල්ලා ඉන්වොයිස් එකට යන්න, නැත්නම් හෙඩර් එකේ තියෙන ප්ලස් ඔප්ෂන් එකක්. මෙන්න මේකේ ඉන්වොයිස් එකට ගියාම අපිට පුළුවන් ඩිරෙක්ට්ම ක්‍රියේට් ඉන්වොයිස් එකට යන්න. එතකොට අපිට මුලින් පුළුවන් කස්ටමර්ගේ නම සිලෙක්ට් කරගන්න. ඒ වගේම ක්ලාස්, සයිට්, ඇඩ්‍රස් ඩීටේල් ටික, ඒ වගේම පේමන්ට් මෙතඩ් තියෙනවා නම් ඒ පේමන්ට් මෙතඩ් එක, ටර්ම්ස් තියෙනවා නම් ටර්ම්ස් ටික, මේ වගේ ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් ටිකක් තියෙනවා. අපිට අවශ්‍ය නම් ෆිල් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් අපි සෙල් කරන අදාළ අයිටම්ස් මොනවාද කියලා මෙතනින් එන්ටර් කරගන්න. අපි ක්‍රියේට් කරගත්තේ එතන දාපු සේල්ස් ප්‍රයිස් එක ඔටෝ මෙතෙන්ට ගන්නවා. ඒ වගේම අපිට පුළුවන් ඕනනම් මෙතනදී ඒක චේන්ජ් කරගන්න. ඒතර පහළට આવොත් එහෙම අපි දැනට ඩිෆෝල්ට් දාලා තියෙන SSCL සහ VAT රේට් ටික ඔටෝමැටිකලි සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික එන්ටර් කරලා ඉවර වුණාට පස්සේ print එකක් ගන්න. මෙතන save and print option එකේ තියෙනවා government tax print කියලා. මෙන්න මේ option එකෙන් අපිට පුළුවන් government rule වලට අනුව හදලා තියෙන tax print එක ගන්න. මේ විදිහට තමයි ටැක්ස් print එක තියෙන්නේ අපේ government rule වලට අනුව. එතකොට අපි QB online එකක් use කරන customer කෙනෙක් නම් අපි මේ create කරගත්ත invoice එක කොහොමද QB online එකට transfer කරගන්නේ කියලා බලමු. මෙතන preferences වල තියෙනවා QB configuration කියලා option එකක්. මෙන්න මේකට ගිහිල්ලා මුලින්ම අපි QB online එකත් එක්ක connect වෙලා ඉන්න ඕනේ. ඒ connect වෙන්න නම්
අපි QB online එකට මේ වෙලාවේදී log වෙලා තියෙන්න ඕනේ admin type user කෙනෙක්ගෙන්. මෙතන තියෙනවා connect to QuickBooks කියලා option එකක්. මේක ක්ලික් කරාම අපිට පුළුවන් QB එකත් එක්ක connect වෙන්න. successfully connect වුණොත් මෙන්න මේ විදිහේ message එකක් එනවා. අපිට පුළුවන් මේ continue to MIS CRP option එක use කරලා ආපහු අපේ MIS online accounting එකට යන්න. මෙතනදී අපි මුලින්ම අදාළ invoice එක QB online එකට transfer කරන්න කලින් අපි අපේ master data ටික මුලින්ම QB එකට transfer කරගෙන ඉන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මේක select all option එකේ මේ ඔක්කොම master data ටික එකපාරේ යවන්න නැත්තම් අපිට පුළුවන් මේක one by මේ master wise යවන්නත් පුළුවන්. අදාළ invoice එක transfer කරන්න කලින් ඊට අදාළව තියෙන master data ටික මුලින්ම QB online එකට transfer වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට පුළුවන් වෙන්නේ invoice එක QB online එකට transfer කරගන්න. මේ විදිහට ට්‍රාන්ස්ෆර් වුණාට පස්සේ මේ වගේ සක්සස්ෆුල් මැසේජ් එකක් එනවා. ඒ වගේ මෙතන ස්ටේටස් එක වදිනවා ට්‍රාන්ස්ෆර්ඩ් කියලා. දැන් ඊගාවට අපිට පුළුවන් අපි ක්‍රියේට් කරගත්ත ඉන්වොයිස් එක ට්‍රාන්ස්ෆර් කරන්න. මෙතන තියෙන ට්‍රාන්සැක්ෂන් එක්ස්පෝර්ට් කියලා මෙතන එක්ස්පෝර්ට් ඉන්වොයිස් එක දෙන්න පුළුවන්. මෙතන අපේ දැනට සිස්ටම් එකේ ක්‍රියේට් වෙලා තියෙන ඉන්වොයිසස් ටික ඒ වගේම QB online ට්‍රාන්ස්ෆර් වෙලා නැති ටික තමයි මෙතන පෙන්නන්නේ. අපිට පුළුවන් මේක ටික් කරලා one by one වුණත් ඉන්වොයිස් එක යවන්න නැත්නම් ටික් all ටික් ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් මේ ක්‍රියේට් වෙලා තියෙන ඉන්වොයිස් ඔක්කොම එකපාර QB online එකට ට්‍රාන්ස්ෆර් කරන්න. ඉන්වොයිස් එක සිලෙක්ට් කරලා export select invoice දෙන්න පුළුවන්. මේ විදිහට මේ QB online එකට ට්‍රාන්ස්ෆර් වුණාම අපිට පුළුවන් අපිට සක්සස්ෆුල් මැසේජ් එකක් එනවා. එතකොට අපි ට්‍රාන්ස්ෆර් කරපු ඉන්වොයිස් එක ඕපන් කරලා බැලුවොත් එහෙම මේකේ transfer to QB කියලා ස්ටේටස් එකක් වැදිලා තියෙනවා. ඒ වගේම මේකේ අපිට අපෝ අප්ඩේට් ඩිලීට් කරන්න බෑ. මේක print එකක් විතරයි ගන්න පුළුවන්. එතකොට අපි QB online එකට ගිහින් බැලුවොත් එහෙම මේ අපි දැන් transfer කරගත්ත invoice එක මේ invoice number එක අපිට මේකේ ඊට පස්සේ අපි පහළට આવොත් එහෙම මෙතන SSCL සහ VAT rate බැලුවොත් එහෙම ඉතින් අපි දැන් ට්‍රාන්ස්ෆර් කරගත්ත ඉන්වොයිස් එක මේ ඉන්වොයිස් නම්බර් එක. එතකොට මේකේ තියෙන්නේ මේ ඉන්වොයිස් නම්බර් එකමයි. ඊට පස්සේ පහළ අමවුන්ට්ස් ටික බැලුවොත් එහෙම මෙතන SSCL එකට ගිහින් තියෙනවා 5500ක්. එතකොට මේකෙත් ඒ ගාණ හරි. එතකොට VAT එක 40590යි. QB online එකටත් ඒ same amount එක transfer වෙලා තියෙනවා. total amount එක 2,66,090ක් තියෙනවා. එතකොට අපේ MIS online එකෙත් ඒ amount එකම තියෙනවා. මේ විදිහට අපිට පුළුවන් QB online එකට අපි create කරගත්ත invoices ටික transfer කරගන්න. Thank you. thank you අයෝදා. එතකොට ඊළඟට අපි පෙන්නන්නම් කොහොමද අපේ QB desktop version එකේ ওই VAT format එක හදන්නේ සහ ඒක අපි admin system එක හරහා හදලා ඒක transfer කරන්නේ කොහොමද කියන එක අපි ඊළඟට බලමු. ඉෂාම ඔයා පටන් ගන්න.
ගුඩ් මෝර්නිං මම පැහැදිලි කරන්න ඇක්මි සිස්ටම් එකේ වැට් ඉන්වොයිස් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද සහ ඒ වැට් ඉන්වොයිස් එක QB එකට එක්ස්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු අපේ ඇක්මි සිස්ටම් එකේ ෆුල් සිස්ටම් එක. මේකෙදි අපිට වෙන්ඩර් සෙන්ටර් එක, කස්ටමර් සෙන්ටර් එක, ස්ටොක් සෙන්ටර් එක, බැංකින් සෙන්ටර් එක, කම්පැනි සෙන්ටර් එක කියලා සෙන්ටර්ස් ටික බලා ගන්න මිස් පුළුවන්. ඇහෙන්නේ අපිට ක්ලියර් නෑ මිස් ඇහෙන්නේ. මේක තමයි දැන් එනව නේද? මිස්ගේ මේ සවුන්ඩ් එක මදි. දැන් එනවද? හෙලෝ. මම දන්නේ මට නම් ඇහෙන මදි. ඉෂාම සවුන්ඩ් එක ඇහෙන මදි. තාම එනව මදිද කියලා? පොඩ්ඩක් හයියෙන් කතා කරන්න මිස්. දැන් ඇහෙනවද? දැන් නෑ ටිකක් හොඳයි නෑ දුකට වැඩිය. තව හරි පොඩ්ඩක් හයියෙන් කතා කරන්න. මාව ඇහෙනව නේද ඔයගොල්ලන්ට? ඔයාව නම් ඇහෙන හොඳට. හරි. මේ ඉෂාම මම කියන විදිහට කරමු. එහෙම වුණොත් අපි මේ දැන් අපි මේ වැට් සෙෂන් එකේදී අපි ඉස්සෙල්ලම පෙන්නන්නම් කොහොමද ඇක්මිස් සිස්ටම් එක හරහා වැට් ෆෝමැට් එක හැදෙන්නේ කියලා. මේ අපේ ඇක්මිස් සිස්ටම් එක මේකෙන් ෆුල් accounting සිස්ටම් එක ERP සිස්ටම් එක ඒ ටික කරගන්න පුළුවන්. අපි බලමු දැන් කොහොමද වැට් ඉන්වොයිස් ෆෝමැට් එක අපේ ඇඩ්මින් සිස්ටම් එක හරහා හදලා ඩෙස්ක්ටොප් අපේ QB ඩෙස්ක්ටොප් වර්ෂන් එකට ට්‍රාන්ස්ෆර් කරන්න කියලා. ඉෂාමාර මේ අපි මේකට යන්නකෝ. හරි. එතකොට ඉන්වොයිස් කියන එකට ගිහින් අපිට පුළුවන් ඉන්වොයිස් ටික ක්‍රියේට් කරගන්න. මෙතන ඉන්වොයිස් කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් ඉන්වොයිස් එක ක්‍රියේට් කරගන්න මෙතනදී. සාමාන්‍යයෙන් අපිට QB එකේ තියෙන data ටික ඔක්කොම ටික ඒ කියන්නේ ලිස්ට් එක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට account list එක තියෙනවා නම් account list එක import කරගන්න පුළුවන් QB එකේ තියෙන ටික මේ system එකට. ඊට පස්සේ account list එක, item list එක, customer list එක, ඊට පස්සේ මේ ඒ list එක මේ පැත්තට import කරගෙන දාගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම පෙන්නන්නම් කොහොමද මේ ඉන්වොයිස් ෆෝමැට් එක හදන්නේ කියලා. එතකොට ඉස්සෙල්ලම අපි කස්ටමර්ව සිලෙක්ට් කරගන්නවා. අලුත් කස්ටමර් කෙනෙක් නම් ඇඩ් නිව් ගිහින් අපිට පුළුවන් ක්‍රියේට් කරගන්න. මේකේ දැන්ටම ක්‍රියේට් වෙලා තියෙන ටික QB එකෙන් ගන්න පුළුවන්. සහ අලුතින් එක්කෙනෙක් හදනවා නම් අපිට කස්ටමර්ගේ නේම් එක, කස්ටමර් කෝඩ් එක, ඊට පස්සේ ඇඩ්‍රස් එක, ship to කියන එකට ඒ අදාළ බිලින් ඇඩ්‍රස් එක ඒ ටික දාගන්න පුළුවන්. ඇඩිෂනල් ඉන්ෆෝමේෂන් වල අපිට දාගන්න පුළුවන් කම්පැනි එකේ වැට් ඒ කියන්නේ ඒ කස්ටමර්ගේ වැට් නම්බර් එක මොකක්ද ඒ ඩීටේල්ස් ටික දාලා අපිට පුළුවන් කස්ටමර්ව සේව් කරගන්න. අපි බලමු එතකොට දැන් අපි කස්ටමර්ව සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ සයිට් කියන්නේ අපේ බ්‍රාන්ච් එක. ඒ කියන්නේ IRD ෆෝමැට් එකේ තියෙනවනේ අර බ්‍රාන්ච් එක අනුව මේක හැදෙන්න ඕන කියලා. එතකොට බ්‍රාන්ච් එක මෙතනින් හදා ගන්න පුළුවන්. එතකොට ඒ අදාළ බ්‍රාන්ච් එක සිලෙක්ට් කරාම බ්‍රාන්ච් එකට අදාළ සීරියල් නම්බර් එක තමයි පෙන්වන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් අයිටම් එක සිලෙක්ට් කරගන්න. අයිටම් එකෙත් අපිට ලිස්ට් එක අලුතින් එකක් ඇඩ් වෙනවා නම් අලුතින් ඇඩ් නිව් ගිහින් අපිට හදා ගන්න පුළුවන්. නැත්නම් මෙතන තියෙන අයිටම්ස් ටික අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. එතකොට ලැප්ටොප් කියන එක අදාළ අයිටම් එක සිලෙක්ට් කරගන්නවා. අපිට ක්වොන්ටිටි ගාන අපිට දාගන්න පුළුවන්. රේට් එක දාගන්න පුළුවන්. රේට් එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දාලා තියෙනවා නම් ඔටෝමැටිකලි මෙතනට පික් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් amount එක ඔටෝමැටිකලි ওই විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ SSCL එක වැට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා ඒ ටික. ඊට පස්සේ අපිට පුළුවන් මේක සේව් කරගන්න. සේව් කරනකොට අපිට print format එකම ওই විදිහට print කියන එක දුන්නාට පස්සේ ඔටෝමැටිකලි print එකම සේව් කරන්න පුළුවන්. නැත්නම් අපිට print එක පස්සේ අරගෙන බලා ගන්න පුළුවන්. print එක මෙන්න
මේ විදියට වැට් ෆෝමැට් එක පේන ඇති අපි ඒ අදාළ ෆෝමැට් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එක අපි දාලා තිබ්බනම් එතනක් පේනවා පල්ලෙහාට යන. එතකොට මේ විදියට ෆෝමැට් එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේක QB එකට ට්‍රාන්ස්ෆර් කරන process එක. එතකොට මේ export කියන එකට ගියාට පස්සේ QB එකට ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. export to දැන් අපිට අදාළ invoice එක select කරලා export කරන්න තියෙන්නේ. export කර ගමන් QB එකට ට්‍රාන්ස්ෆර් වෙනවා. මෙතන පල්ලෙහෙන් messages පෙන්නනවා ඒ ටික ට්‍රාන්ස්ෆර් වුණාට පස්සේ successful කියලා වැටේවි. ඉෂාම QB එක ඕපන් කරගන්න. ඕපන් කරන්නේ තියෙන්නේ. හරි අපි QB එකට ගිහින් බලමු QB එකයි දැන් අපි QB එකට ට්‍රාන්ස්ෆර් කරපු එකයි මේකයි අපි මේ QB desktop version එකේ තියෙන එකයි බලමු. එතකොට අපි QB එකේ තියෙන අදාළ item එක පෙන්නනවා VAT එක කොච්චරද කියලා පෙන්නනවා SSCL එක කොච්චරද පෙන්නනවා. මෙතෙන්දී අර QB එකේ invoice number එක යන අන්තිම numbers ටික තමයි අපි යවන්නේ. මොකද ඒකේ invoice එකේ numbers ප්‍රමාණයක් තියෙනවා. ඒ number ප්‍රමාණයට විතර අපිට යවන්න පුළුවන්.
එතකොට අර අපේ ඉන්වොයිස් ෆෝමැට් එකකින් අදාළ ෆෝමැට් එක අරගෙන කස්ටමර්ට දෙන්න පුළුවන් සහ ඒක වෙනම ඩේටා ටික වෙනම බලා ගන්නත් පුළුවන් ඕගොල්ලන්ට. ওই විදිහට තමයි එතකොට ඇක්මිස් සිස්ටම් එක හරහා QB සිස්ටම් එකට ඩේටා ටික ට්‍රාන්ස්ෆර් කරන්නේ. අවශ්‍ය නම් අර ඇක්මිස් සිස්ටම් එකම කන්ටිනියු කරන් යන්න පුළුවන් accounts පැත්ත මැනේජ් කරගන්න. එහෙම නැත්නම් අර වගේ අපිට පුළුවන් ට්‍රාන්ස්ෆර් කරන process එකකින් ඒක කරගන්න. ඕකේ ක්‍රම දෙකක් තියෙනවා. එකක් අර QB එකේ invoice එක දාලා ඕනනම් මේ පැත්තට අරගෙන invoice එක print කරගන්න option එකකුත් අපි හදලා තියෙන්නේ දැන්ට. එතකොට ඒකත් ඒ option එකක් තියෙනවා. ඒ option දෙකම ඕගොල්ලන්ට use කරන්න පුළුවන්. ওই විදිහට තමයි අපේ formats ටික යන්නේ. ඔයාලට දැන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. හෙලෝ ඇහෙනවද? ඔව් ඔව්. මේ දැන් අපේ තියෙන්නේ QuickBook desktop version එකක්. දැන් Acmis කියන්නේ ERP එකක් මේ desktop එකේ තියෙන. ඔව් එතකොට අපේ QuickBook එකේ තියෙන ඔව් සර්. data එක ඒ කියන්නේ මේ කස්ටමර්ස්ලා item ටික ඔක්කොම මෙහෙමම export කරන්න පුළුවන් නේද Acmis එකට? ඇක්මිස් එක පුළුවන්. එතකොට අපි හිතමු ක්ලයන්ට්ස් ලගේ දැන් මෙතෙක් කල් අපි කරපු බිස්නස් එකේ ඉන්න ඩේටාස් ලගේ ක්‍රෙඩිටර්ස් ලගේ බැලන්සස් හිතන් අපිට එක්ස්පෝර්ට් කරන්න පුළුවන් නේද? සම්පූර්ණ එන්ටයර් ප්‍රොසෙස් එක එහෙමනම් export ඒ කරන්න කියන්නේ පුළුවන්. අපිට සම්පූර්ණම data ඕන නම් export කරන්න option එක තියෙනවා. ඒක අර ERP level එකට ගිහින් දැන්ට අපි export කරන්නේ customer ගේ data ටික, ඒ කියන්නේ customer ගේ informations ටික විතරයි. නැත්නම් දැන් සර්ට අපි අර හිතමු වගේ අපි දෙයක් ඕන නම් ඒක වෙනම process එකක් විදියට කරලා දෙන්න පුළුවන් සර්. ඒ කියන්නේ දැන් අපි හිතමු අපි මයිග්‍රේට් කරනවා කියලා QuickBook desktop එකේ ඉඳන් completely Acmis එකට. දැන් QuickBook කියන්නේ accounting system ඔව් එකක් විතරනේ ERP එකක් නෙමෙයිනේ. ඇහෙනව නේද? ඔව් ERP එකක් නෙමෙයි. එතකොට ඔව් අපිට any given date අපි හිතමු හෙට උදේ ඉඳන් අද බිස්නස් එක කරලා හෙට ඉඳන් අපි ඇක්මිස් එකට මාරු වෙනවා නම් අපේ තියෙන data ටික මාරු කරන්න පුළුවන් සම්පූර්ණයෙන්ම ඇක්මිස් එකට ගිහලා අපි ඇක්මිස් එක විතරක් කන්ටිනියු කරන්න පුළුවන් නේද? ඇක්මිස් එක විතරක් කන්ටිනියු කරන්න පුළුවන්. ඉතින්දී අර ඔව්. සර් සම්පූර්ණම data ටික දාගන්නවා කියන එක කරන්න අමාරුයි. මොකද සර්ලගේ අර ඕපනින් බැලන්ස් ටික තමයි අපේ පැත්තෙන් දාලා දෙන්නේ. නැත්නම් අපිට ඒ කියන්නේ සර්ලගේ දැන් කිව්වනේ සර් බැලන්සස් වගේක් තියෙනවා කියලා. ඒ කියන්නේ කස්ටමර් අවුට්ස්ටෑන්ඩින්, සප්ලයර් අවුට්ස්ටෑන්ඩින්, ඊට පස්සේ ස්ටොක් බැලන්සස් මොනවා හරි තියෙනවා නම් ඒ ඔක්කොම අපේ පැත්තෙන් ඉම්පෝට් කරලා දෙනවා සර්. ඒක තමයි. දැන් අපි හිතමු හ්ම්. දැන් මේක දැන් ඕගොල්ලෝ කිව්ව විදියට ඉන්වොයිසිං සිස්ටම් එකට යනවා කියන්නේ අපේ ඩෙස්ක්ටොප් සිස්ටම් එකේ දැන් ඔය තියෙන එක කම්පැටිබල් නෑනේ. IRD එකත් එක්ක ඒ හින්දානේ අපි ඔව් ওই ඇක්මිස් එකට ගිහිල්ලා ඇක්මිස් එකේ ඉන්වොයිස් එක ක්‍රියේට් කරලා ඒ ඩේටා ටික ආපහු ට්‍රාන්ස්ෆර් කරන්නේ බැක් විදියට ඔව් නේද? එතකොට ඒ හ්ම්. process එක කරන්නේ දැන් අපි entire data ටික මේ QuickBook desktop එකේ තියෙන හින්දානේ. අපි අර temporary use කරන්නේ ඔව් අතන තියෙන format එකට issue කරගන්න විතරයි VAT invoice එක. ඔව් එහෙමනේ. දැන් එතකොට දැන් අපි ඊගාවට ඒක ආපහු ට්‍රාන්ස්ෆර් කරන දැන් එකම PC එකේ Acmis එකයි QuickBook එකයි තිබ්බ කියන්නකො. තියෙනවනේ. එතකොට අපි හ්ම්. data transfer කරනකොට කොහොමද මේ දෙක link වෙන්නේ? systems දෙකක්නේ. අපි link ඒක කරන්නේ කොහොමද? ඔව් ඒක ලින්ක් කරන්න නිසා අපි අර API ඒ කියන්නේ මේ QB එකේ දීලා තියෙනවා API ඉන්ටග්‍රේෂන් එකේ මෙතඩ් එකක්. මේ මෙතඩ් එක හරහා තමයි අපි එතකොට අර තියෙන්න ඕන අර අපි මේ මොකද්ද අපි මේ මෙතඩ් එක හරහා තමයි අපි මේකට ට්‍රාන්ස්ෆර් කරන්නේ. එතකොට සර් දැන් QB අර අපි වෙනම අර QBFC කියලා ෆයිල් එකක් ওই සර්ලගේ මැෂින් වලට දාලා තමයි ඒක ඉන්ටග්‍රේට් කරන්නේ සර්. ඒ කියන්නේ back end එකේ වෙන software එකක් run වෙලා ඒක හරහා තමයි transfer වෙන්නේ. එහෙම රන් වෙනවා. කියන්නේ ඔව් හරි. ඒ ඔව් කියන්නේ අපේ server එකේ තමයි ඔය system දෙකම තිබිලි ඉවරලා ඒක update වෙනවා database එක ultimately. ඒකනේ ඔයා කියන්නේ. ආන්න හරි. හරි. දැන් එතකොට අපි හිතමු මෙහෙම දැන් අපිට දැන් ඇත්තම කිව්වොත් අපිට අද 10 වෙනිදානේ 10 වෙනිදා බිස්නස් එක අපි ක්ලෝස් කරලා
අපිට ඕන නම් entire business එකේ තියෙන data ටික transfer කරගන්න Acmis එක අපි සමුදේ ඉඳන් පටන් ගන්නවා කියන්නකෝ. මම මේ මට දැනගැනීම පිණිස අහන්නේ. අපි හරි discontinue කරනවා quick book එක දැන් අපි හිතමු අදින් පස්සේ අපි Acmis එක හ්ම්. තමයි හෙටින් ඉඳන් අපි දැන් continue කරන්නේ. අපි subscription ගෙවලා ඒ ඔක්කොම කරලා. එතකොට අපිට පුළුවන් ද අද closing date එකේ තියෙන entire data ටික accounts වල තියෙන ඔක්කොම ඒ කියන්නේ debtors creditors stock entire position එක මාරු කරගන්න Acmis එකට. manually පුළුවන් enter සර්. කරන්නේ නැතුව. නෑ අපිට QB එකෙන් data අරගෙන කරන්න පුළුවන් සර්. ඒ කියන්නේ manually කරන්න පුළුවන්ද නැත්නම් online අර තියෙන software එක හරහා කරගන්න පුළුවන්ද? නෑ ඒකෙතෙන්දී process එකේදී අර සර්ලාගේ open invoice report එකයි open ඔව්. bills report එකයි ඔව්. stock balance report එක අපි ගන්නවා. ඒක import ඔව්. කරන්න තියෙන සර් system එකේ. ඔව්. එතකොට ඒකට ලොකු time එකක් යන්නේ නෑ. එතකොට අපි හිතමු expenses ටික ඔව් expenses මොනවා හරි තියෙනවා නම් ඒ ටිකත් මේ import කරගන්න පුළුවන් සර්. ඒ කියන්නේ entire database එක මාරු කරන්න පුළුවන් නේ. entire කියන්නේ අපි opening stock එක opening balances විතරයි දැන්ට ගන්නෙ. හැබැයි සර් කියනවා නම් අර ටිකත් ඒ කියන්නේ සර්ලා දැන් 4 වෙනි මාසේ ඉඳන් 7 වෙනි මාසේ වෙනකන් data ටිකක් enter කරලා තියෙනවනේ. ඒ ඔව්. ටිකත් import කරලා දෙන්න පුළුවන් system එකට. අන්න එකයි මං කියන්නේ. ඔව්. එතකොට අපිට අපි හිතමු ඒ data එතකොට අපිට දැන් Acmis එකේ April 1st එකේ ඉඳන් data ටික සම්පූර්ණයෙන් තියෙනවා Acmis එකේ නේ. ඔව් ඔව්. එහෙම ගත්තම. ඒ කියන්නේ අරක අපි use කරා ඔව් වගේ එහෙම. තමයි. ඔව් ඔව් ඒක තමයි. එතන First of එහෙම April ගන්න to පුළුවන්. ඒ කියන්නේ අපි වෙනම software එකේ තියෙනවා සර් import කියලා option එක. ඒකෙන් ඔව්. ඔක්කොම ටික import කරගන්න පුළුවන්. ඔව් සර්ට ඒක හරි. ඒ උදාහරණයක් කියන්නේ දැන් නිකන් පෙන්නන්න. ඔව් දැන් ඒ කියන්නේ දැන් අපි ඇත්තම ගත්තොත් අපි QuickBook desktop එක 1st of April ඉඳන් 10th of July වෙනකම් පාවිච්චි කරා කියන්නකෝ. දැන්ට කරලානේ තියෙන්නේ. අපි දැන් data ටික migrate ඔව් කරොත් Acmis එකේ දැන් අපි දැන් මේක discontinue කරනවානේ. අපි හිතමු මේ QuickBook එක. එතකොට අපිට Acmis එකේ ඔව් අපි treat වෙන්නේ 1st of April වල ඉඳන් Acmis එක use කරා වගේ තමයි. අර opening balances ටික ඔව් අරගෙන. ඒ කියන්නේ ඒ 1st of ඔව් April ඉඳන් අපි කරපු හැම ගනුදෙනුවක්ම same as that Acmis එකේ තියෙනවා. අපිට ERP එක විදියට. තියෙනවා. ඔව් නේ? ඔව් අර එහෙනම් band reconciliations තමයි සර්ලා manual හදා ගන්න ඕන සර්. band ඔව් reconciliation import ඔව් කරගන්න බෑ. ඔව් හ්ම්. bank reconciliation එක අපි දැන්ටත් හදන්නේ manually තමයි. ඒක issue එකක් නෑ. manual other than that හා හැම එකම as it is තියෙනවානේ. ඔව් day 1 එකේ ඉඳන් transaction wise තියෙනවානේ. April 1st එකේ ඉඳන් ඒකම අපිට අතනට migrate කරගන්න පුළුවන්. migrate කරන්න පුළුවන් සර්. හරි මොකද දන්නවද මම මේ සජෙෂන් එක මම කිව්වේ ඔයාලට දැන් අපි ඇත්තරම දැන් මම දන්නේ අනිත් අය කාලෙත් මම ගන්නවද කියලා ඒක ඒ කියන්නේ මේ අනිත් අයට ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා මේ මොකද දැන් අපි ආයි MIS එකේ data මේව කරලා ආයි අපි back ගිහිල්ලා ඒ data ටිකම QuickBook එකට transfer කරන එකේ අපි එකම වැඩේ දෙපාරක් කරන එකනේ කරන්නේ ඇත්තටම ගත්තොත් ඔව් ඒක තමයි අර ගොඩක් කට්ටිය ගොඩක් කස්ටමර්ස්ලා කරන්නේ සමහර මේ කියන්නේ මේ QB එකට QB එකෙන් මේ නවත්තලා MIS එකට හරි Acmis system එකට හරි transfer වෙන එක තමයි ඒක. ඔව් ඉතින් ඒක තමයි එකම වැඩේ දෙපාරක් කරනවට වැඩිය අපිට පහසු ඒකේ ඒ කියන්නේ අපි එතකොට නැත්නම් සිස්ටම් දෙකක් අපි රන් කරන්න ඕනේ නේද? ඔව් සිස්ටම් දෙකක් රන් කරන්න ඕනේ කාලෙත් ඉවරයි. එතකොට නිකන් අනවශ්‍ය බර්ඩන් එකක්නේ. කොස්ට් එකක් යනවා නිකන් බොරුවට දෙකටම අපි ගෙවන්න ඕනේ. අනිත් එක අපිට දැන් VAT return submit කරනකොට අපිට මේ ERP එකේ Acmis හරි MIS දෙකම කියන්නේ same database එක cloud එකයි මේකයි අතරනේ ඔය දැන් නම් දෙක තියෙන්නේ. MIS එකෙන් cloud එකේ මේක. එතකොට අපිට VAT return submission වලදී අපිට ඔය තියෙන ERP එකෙන්ම submission එකට මොන හරි option එකක් තියෙනවද? ඔව් සර් input schedule එක output schedule එක VAT detail report එක ඔක්කොම ගන්න පුළුවන් system එකේ. එහෙනම් ඉතින් වැඩේ ලේසි. ඒක ලේසි. ඔව් ඒ කියන්නේ අර IRB එකේ format එකටම අපි හදලා තියෙන්නේ.
ඔව් ඒ CSV ෆෝමැට් එකටම අපිට එක්ස්පෝර්ට් කරන්නත් පුළුවන් නේද? පුළුවන්. ඉතින් එහෙනම් ඉතින් සේම් මෙයාගෙන් මේ වැඩේ ලේසි වෙන මිසක් ආයේ නැත්තම් අපි ක්වික් බුක් එකේ කරන්නේ ආයෙ අරගෙන අපි ආයෙ මැනුවලි මේ දාන එකනේ කරන්නේ. ඔව් වන් බයි වන් එක එන්ටර් කරන එකට කරන්නේ. ඉතින් ඊට වැඩිය අපිට මං හිතන්නේ මේක ලේසි කියලා. ඔව් ඒක තමයි. එතන අර ටැක්ස් රිපෝට් කියලා අපේ වෙනම තියෙනවා මම ඔයාලට ඔව්. ක්ලවුඩ් එකේ පෙන්නන්න. ඔව් අනිත් එක මේ දැන් අනාගතයේදී මං අහලා තියෙනවා ඔන්ලයින් ඉන්වොයිස් මෙතඩ් එකට යනවා කියලා. එතකොට IRD ඔව් එකෙන් ඒකත් අපේ කම්පැනියෙන් දැන්ට අපේ කම්පැනිය සහ වෙනම අර සැප් එකයි අපේ කම්පැනිය තව කම්පැනියක් තමයි සිලෙක්ට් වෙලා තිබ්බේ අර ඉනිෂියල් මේ ඉන්ටග්‍රේෂන් පාර්ට් එකට. එතකොට අර ඔව් ඉන්වොයිස් එක කෙලින්ම වැඩ් ඩිපාර්ට්මන්ට් එකේ තියෙන සිස්ටම් එකට සින්ක් වෙන විදියට හදලා තියෙන්නේ. අපි එක ඔව් කම්පැනියක් දැන්ට මේ ටෙස්ටිං කරන ගමන් තියෙන්නේ. ඒ කියන්නේ මේ ඒක වෙන්නේ රියල් ටයිම් නේද? රියල් ටයිම්. ඔව් එතකොට දැන් ඒ ෆැසිලිටි එකත් ඔය දෙකේම තියෙනවනේ. ඔව් ඔව්. හරි. දැන් එතකොට එහෙනම් ඒ ගැන දැන් මම හිතන්නේ නොලෙජ් එක ඔයගොල්ලන්ගෙන් හම්බුණා. thank you. ඔබතුමාගේ නම කිව්වොත්? මම දුලංජන සර්ගේ කන්ටැක්ට් නම්බර් එක පුළුවන් නම් මට මේ chat එකට දාන්න සර්. හරි. මේ මම මිස්ටර් සමන්තට මම කතා සර්ට කෝල් කරලා එකක් තියෙනවා ඊට ගන්න. කලින්. ඔයගොල්ලන් එහෙමද සර්ට කතා කරලා තියෙද? ඔව් මම කතා කරලා තියෙන්නේ දුරංජන මම මේ සර්ත් එක්කත් මම පොඩ්ඩක් කතා කරලා මම මිස්ටර් සමන්තරත් අප්ඩේට් එකක් දෙන්න. අනේ එහෙනම් thank you. හරි. මගේ පැත්තෙන් තියෙන ඩවුට්ස් ටික ක්ලියර් කරා. මේ හරි සර් හරි. හරි එහෙනම් thank you. දුලන්ජය අනිත් කන්ටැක්ට් ඒවා නම්බර් එකක් දෙන්න පුළුවන්ද අපිට? ඔව් මම. ඈ කන්ටැක්ට් නම්බර් එහෙම කියන්න පුළුවන්ද අනික කට්ටිය ලියා ගන්න? 0777යි හරි. 349යි හරි. 173. එතකොට මොකද මම ගාල්ලේ ඉන්නේ. එතකොට ආ මොකද ආෆ්ටර් සර්විස් එකේදී ඔයගොල්ලන්ගේ බ්‍රාන්චස් කොහෙද තියෙනවද නැත්නම් කොළඹම අපි ලොකේට් වෙන්නේ? සර් ගාල්ලේ කොහෙද? ඕල් ටවුන්මයි. එහෙමද මමත් ගාල්ලේ තමයි සර්. අපි work from ගාල්ලේ. home වැඩ කරන්නේ. එතකොට ගාල්ලේ සර්ට ඕන වුණොත් මේ කියන්න එහෙම අවුලක් නැහැ අපිට මේ විසිට් කරන්න පුළුවන් එහෙම. ඒක හොඳයි මේක කරලා. මේ මොකද තමයි මගේ ක්ලයන්ට් බේස් එකට ඉන්ට්‍රොඩියුස් කරන ප්ලෑන් එකක් තියෙනවා දුලන්ජන ඒකත් එක්ක කතා කරේ. එතකොට අපිට ගාල්ලේ හම්බෙන්න එහෙනම් පුළුවන් මට නේද? සර් කෝල් එකක් දෙන්න. දුලන්ජන තෑන්ක්ස් දුලන්ජන. හරි. හරි. එලා දුලාංජන ඇහෙනවද මාව? ඇහෙනවා සර්. ආරයිට් දුලාංජන මට පොඩි ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඔයාලගේ මේ ERP එක cloud එකේද තියන්නේ නැත්නම් local server එකේ database එක තියන්නත් පුළුවනිද? දෙකේම පුළුවන් සර්. දෙකම පුළුවන්. right. මම පොඩ්ඩක් session එකට ආවේ පොඩ්ඩක් පරක්කු වෙලා මට ඒක නිසා පළවෙනි ටික අහගන්න බැරි වුණා. මේකේ link එකක් මොන හරි තියෙනවද? හරි. sorry recording එකක් තියෙනවද? මම රෙකෝඩින් එක සල්ලට දාන්න. චුට්ටක් දාන්න මොකද මම රෙකෝඩින් එක ඇත්තටම ටිකක් තියෙනවා. ඔව් චුට්ට පරක් වෙලා මම ජොයින් උනේ. එතකොට මට මුල් ටික ගන්න බැරි වුණා. මට ඔයාගේ නම්බර් එක ඔයා කියපු එක හරියද? 07773497173 හරිද දුලාංජන? හරි. හරි. ඊළඟට දුලාංජන මට chat එකකට දාලා තියෙනවා සර්. okay thank you. cloud එකෙත් පුළුවන් අපිට local server එකෙත් තියන්න පුළුවන් කිව්වා. එතකොට ඔව් මට ඒ දෙකෙන් එකක යන්න පුළුවන් සර්ලට. ඒ කියන්නේ cloud එක තියෙනවා cloud එක යන්න පුළුවන් desktop එක යනවා නම් desktop එක යන්නත් පුළුවන් සර්. නෑ මම එහෙම ඇහුවේ දුලාංජන ගොඩක් වෙලාවට අපේ client base එකේ ඉන්න අයගේ හොඳ server system එකක් තියෙනවා locally. ඉතින් එතන backup systems ඔක්කොම තියෙනකොට අපි cloud එකට pay කරන්නේ නැතුව අපිට ඒකෙම යන්න පුළුවන් නේ. ඒක නිසා මොකද ඒකයි මම මේ ප්‍රශ්නේ ඇහුවේ. මට එතකොට ඒක එයාලට ඒක මේ ඉන්ට්‍රොඩියුස් කරනකොට ඒ විදිහට කරන්න පුළුවන්. මොකද තව payment එකක් additionally අනේක නවත්ත ගන්න පුළුවන්. මොකද ඒගොල්ලන්ගේ හොඳ server system එකක් තියෙන නිසා, backup system එකකුත් තියෙන නිසා. ඊළඟ ප්‍රශ්නේ මේ අර ඉස්සෙල්ලා අහපු මහත්තයත් ඒක සමාන ප්‍රශ්නයක් ඇහුවා. ඊට සිමිලර් ගියා. දැන් මට පොඩි ආරංචියක් තියෙනවා next year ඉඳලා. ඒ කියන්නේ දැන් මේ system එක තව මාස 6ක විතර මේක මට ලැබිච්ච තොරතුරක්. මම හරියටම confirm නැහැ. මෙයාලා government එක තව development එකකට යනවා කියලා online system එකකින්ම ඔක්කොම ටික වෙන්න.
එතකොට මට ප්‍රශ්න දෙකක් තියෙනවා MI මේ ඔයාලගේ මේ ERP සිස්ටම් එක ඕකේ. අපි හිතමු ඒ ක්ලයන්ට් මගේ ක්ලයන්ට් දිගට කන්ටිනියු වුණා කියලා QB එකත් එක්ක ඩෙස්ක්ටොප් version එක QB එකත් එක්කම කන්ටිනියු වුණා. ඒක පුළුවන් ද ලින්ක් කරන්න එතකොට අරකට එක්ක? පුළුවන්. එතකොට සර් දැන් අපේ පැත්තෙන් ඉන්වොයිස් ටික රෙකෝඩ් වෙන්නේ. ඕකේ. ඒ ඉන්වොයිස් ටික සින්ක් කරන්න පුළුවන් ගවර්න්මන්ට් සිස්ටම් එකට. රයිට්. ඒ කියන්නේ QB එකත් එහෙම ලින්ක් කරන්න පුළුවන් නේද? ඔව් ඔව්. QB ආ. යනවා නම් ඒ කස්ටමර්ස්ලාගේ අර ඉන්වොයිස් ටිකනේ අපි ලින්ක් කරන්නේ. ඒ හින්දා ඉන්වොයිස් එක ලින්ක් කරන්න පුළුවන් ඕනම එකක්. පුළුවන් නේ, ගැටලුවක් නෑ. එතකොට මේකේ ප්‍රයිසස් අර මේව ගන්නවා නම් කොහොමද මම ඔයාලට මාව කන්ටැක්ට් කරගත්තා නම් හරියද? මාව කන්ටැක්ට් කරන්න සර්. ආරයිට්. මට තරන්ටුව කියන්න ඔයාලගේ ඔෆිස් එක කොහෙද තියෙන්නේ? බත්තර මොල්ලේ සර්. බත්තර මුල්ලේ. මේ QB ලංකාමද? ආන්න හරි QB ලංකා ප්‍රයිවට් ලිමිටඩ්. රයිට්. ඕකේ. රයිට්. thank you දුලාංජන. මට තව questions වගේක් තියෙනවා. මම ඒක ඔයාලට මේ වෙනම call එකක් ගන්නම්. හරි සර්. thank you. මිස්ටර් දුරංජන sorry මේ තව පොඩි ඔව්, ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් අද වෙබිනාර් එකේ රෙකෝඩින් එක අපි කොහොමද ගෙන්න ගන්නේ ඔබතුමාගෙන්? මම Zoom එක මේ රෙකෝඩින් එක අපි මේ YouTube අප්ලෝඩ් කරනවා. එහෙම වුණොත් දාන්නම් සර්ලට. දානවා කියන්නේ දැන් අපේ අපි ඉන්ඩිවිජුවල් මේ WhatsApp link එකක් තියෙනවා. මේ මොකද්ද WhatsApp channel එකක් තියෙනවා. ඒ channel එකට අපි අප්ඩේට් කරන්නේ. මම ඒකේ link එකත් මේ drop කරන්නම්. එතකොට ඒකට join වුණා නම් සර්ට ඕන වෙලාවක ඒකේ details ටික තියෙනවා. හරි. දැන් අර එක මහත්තයෙක් ප්‍රශ්නයක් ඇහුවා. දැන් ඔන්ලයින් ආපුවම වැට ඉන්වොයිස් එක දැන් මේ ඔයා කිව්වනේ QuickBook ඩෙස්ක්ටොප් එක ඔන්ලයින් එකට කම්පැටිබල් කියලා. නෑ ඔන්ලයින් එකේ ඩෙස්ක්ටොප් එක නේ QuickBook ඩෙස්ක්ටොප් එක. එතකොට දැන් ඇත්තටම ඩෙස්ක්ටොප් එක නෙමෙයිනේ යන්නේ. ඩෙස්ක්ටොප් එකකින් ආපහු MIS හරි කියන්නේ MIS එකට ගිහිල්ලා MIS එකෙන් නේද ආයි මේ ඔන්ලයින් සිස්ටම් එකට යන්නේ. නැතුව මේ QuickBook ඩෙස්ක්ටොප් එක බෑනේ මේ IRD නෑ එකක් QB desktop එක බෑ. අර Acmis එකට තියෙනනේ. Acmis එකෙන් තමයි අපි වෙබ් එකට යවන්නේ. ඒ කියන්නේ අපි එතකොට සිස්ටම් දෙකම ආයි මේන්ටේන් කරන්න එපා. ඔව් එහෙම ප්‍රශ්නයක් තියෙනවා සර් කොහොමද? ඒක තමයි. නමුත් ඒ මහත්තයා ඇහුවේ මේ ඩෙස්ක්ටොප් එකෙන් පුළුවන් ද කියලා ඩිරෙක්ට් ඇත්තටම ඩෙස්ක්ටොප් එකෙන් ඩිරෙක්ට් ලින්ක් කරන්න බෑනේ. මොකද ඩෙස්ක්ටොප් එකේ තියෙන ඩිරෙක්ට් ලින්ක් කරන්න බෑ. කොහොම කරත් Acmis එක තියෙන්න ඕන සර්. Acmis එක හරි එහෙම නැත්නම් MIS එක හරි. MIS එක හරි තියෙන්න ඕන. Acmis එකෙන් පුළුවන්ද මේ කනෙක්ට් වෙන්න මේ ලින්ක් කරන්න පුළුවන්ද මේ IRD එකට? පුළුවන් සර්. දැන්ට Acmis එකෙන් තමයි අපි ලින්ක් කරලා මේ ඔක්කොම කරගෙන ගිහින් තියෙන්නේ සර්. හරි. ඒක තමයි දැන් ඒ මහත්තයා හිතුවේ ඩෙස්ක්ටොප් එකෙන් කෙලින්ම කනෙක්ට් කරන්න පුළුවන් කියලා. කෙලින්ම කනෙක්ට් කරන්න බෑ. ආයි ඒ රූට් එකෙම තමයි යන්න ඕනේ ආපහු නේ. අර රූට් ඔව්. ඉතින් ඊට වැඩිය ලේසි එක සිස්ටම් එකක් මේන්ටේන් කරනවා නම් මොකද සිස්ටම් දෙකක් මේන්ටේන් කරනවට වැඩිය ඇත්තටම. ඔව්. එහෙමනේ. ඔව් සර්. ඒක තමයි. එතන අර මේ QB එකේ අර ෆැසිලිටි එකක් නැහැ නේ. එහෙම මේ කෙලින්ම ලින්ක් කරන්න. ඒ හින්දා තමයි අර ඇඩ් ඔන් මොඩියුල් එකක් විදිහට මේක අපි මේව කරලා තියෙන්නේ. අනිත් එක මේ ගත්තොත් VAT invoice number එකම compatible නැහැනේ මේ QuickBook එකේ තියෙන මේකට parameters වලට මේ මදිනේ. එතකොට මේ ඒ හින්දානේ එතකොට ඒක භාගයටනේ save වෙන්නේ QuickBook එකේ. ඔව්. එතකොට ඒක කොහොමත් ගන්න නැහැ නේ. එතකොට IRD එක කනෙක්ට් කරලා දුන්නත් ඔයගොල්ලෝ. නෑ. අරකම තමයි සර් යූස් කරන්න වෙන්නේ. කියන්නේ Acmis එකේ එක්කෝ add on module එක හරහා යන්න ඕන. නැත්නම් අර full system එකෙම ගිහින් ඒ දේ කරගන්න පුළුවන්. ඔව්. ඒ කියන්නේ අලුත් පාරෙම තමයි යන්න තියෙන්නේ. පරණ පාරේ ගිහිල්ලා හරියන්නේ නෑ. හරි. බොහොම ස්තුතියි. දුරංජන මේ මහත්තයා කියපේක මම අහගෙන හිටියා. මම තමයි ප්‍රශ්න ඇහුවේ. බොහොම වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. දැන් ඒ කියන්නේ අර මං ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නට දීපු උත්තරේ වැරදි. ඒ කියන්නේ නේ. අපි දැන් QuickBook එක අපේ නෑ. එතන මං හිතුවේ සර් දැනුවත් කියලා එතන මේක අවුලන්නේ එතන අර විදිහට තමයි කරගන්න ඉන්නේ සර්ලට. ඒ කියන්නේ මේ ඔයාලගේ මේ සිස්ටම් එකත් ගන්න වෙනවා. අපි QB එකක් දුවනවා නම් මම හරිද?
ඔව් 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 right ඔව් okay අපි හිතමු දැන් මේ විදියට අපි හිතමු ලංකාවේ ඉන්නවා ටිකක් top level එකේ international company එකක් තියෙනවා කියලා හිතන්නකො. එතකොට ඒ company එක use කරන්නේ ඔයාලගේ software එකක් නෙමෙයි. මොකක් හරි වෙන international ERP system එකක් තියුණොත් ඒ ඕනම එකක් link කරන්න පුළුවන් කියලා වා කියන්නේ. මම හරිද? ඔව් IRD පුළුවන් එකත් එක මං කියන්නේ in future දැන් නෙමෙයි in future. මොකද ඔව් එයාලා කන්වර්ට් වෙන්න හදනවා මේ අතර මේක හොඳයි මේ ලින්ක් කරගෙන ඔක්කොම කරන්න. එතකොට මං අහන්නේ දැන් අපි හිතමු දැන් existing customers ලා ඉන්නවනේ QB එක විතරක් use කරන desktop versions තියෙන ඔව් LAN එකේ ඔව් පාවිච්චි කරගෙන online නැති ඒ අයට අනිවාර්යෙන් මේවා අයින් කරලා අලුත් එකකට යන්න වෙනවා කියන එකද ඔයා කියන්නේ? ඔව් ඒ කියන්නේ එක්කෝ අයින් කරලා වෙන එකකට යන්න වෙනව නැත්නම් අර ඇඩෝන් මොඩියුල් එකක් අනිවාර්යෙන් යූස් කරලා තමයි යන්න වෙන්නේ. රයිට් අනිවාර්යෙන් ඒක කරන්න වෙනවා. එතකොට එහෙම කරොත් අපිට QB එක යූස් කරන්න පුළුවන් නේ. පුළුවන් පුළුවන් අර ඇඩෝන් අර සිස්ටම් දෙකක් යූස් කරන්න මේ අකමැති කස්ටමර්ස් ඉන්නේ. කියන්නේ දෙපාර ඒ කියන්නේ ට්‍රාන්ස්ෆර් කරලා අර පැත්තට ට්‍රාන්ස්ෆර් කරලා ආයි මේ පැත්තට ට්‍රාන්ස්ෆර් කරන ප්‍රොසෙස් එක කරගන්න අමාරු කස්ටමර්ස්ලා ඉන්නෝනේ. එතකොට මේ කස්ටමර්ස්ලාට පුළුවන් කෙලින්ම අර එක්කෝ ඇක්මිස් සිස්ටම් එක හරහාම ගිහින් එක්කෝ ඇක්මිස් එක එක්කෝ MIS සිස්ටම් එක. ඒ සිස්ටම් හරහාකින් මේ වැඩ ටික කරගෙන අර IRD ෆෝමැට් එක ලින්ක් කරන්න ඉස්සරහට පුළුවන්. ෆියුචර් අර ලින්ක් වෙනකොට ලින්ක් කරනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ අපි අපේ ක්ලයන්ට් කෙනෙක් තිබුණා කියලා මොනවාද QB එකේ ඔන්ලයින් සිස්ටම් එක පාවිච්චි කරා කියලා ක්ලවුඩ් සිස්ටම් එක ලේටස්ට් ඔව් වර්ෂන් එක ඒකත් බැරිද කනෙක්ට් කරන්න ඉස්සරහට IRD එක බෑ සර් දැන්ට තියෙන මේක අනුව ලින්ක් කරන්න බෑ කොහොම කරත් සර් ඒක අර ඇඩෝන් මොඩියුල් එකක් යූස් කරලම තමයි යූස් කරන්න මේ කියන්නේ ලින්ක් කරන්න වෙන්නේ. හරි මම මෙහෙම සරල ප්‍රශ්නයක් ඒ කියන්නේ ඒක කර අපි තුමු නෙක්ස්ට් ඉයර් හරි තව අවුරුදු දෙක තුනකින් හරි අපි ගවර්න්මන්ට් එකේ ඩිසිෂන් එක අරගෙන ඒක ඉම්ප්ලිමන්ට් කරොත් අපිට ERP සිස්ටම් වලට විතරක් යන්නම වෙනවා කියන එක තමයි ඔයා කියන්නේ නේ. ඕ ඒතන තියෙනවා මං හිතන්නේ මේ ගැසට් එකෙත් එහෙම එකක් තියෙනවා කොහොම හරි සිස්ටම් එකක් අනිවාර්යෙන් කස්ටමර් කෙනෙක් යූස් කරන්නත් ඕන අර ERP වගේ සිස්ටම් එකකට යන්නත් ඕන කියන අදහස දීලා තියෙන්නේ. දීලා තියෙනවා. රයිට්. ඊළඟ ප්‍රශ්නේ මේ දැන් අපි හිතමු SAP වගේ සිස්ටම් එකක් තිබුණොත් ඒකෙත් බැරිද ඒ අවස්ථාව ගන්න බෑ. QB එකේ බෑ දැන් පුළුවන් අපි SAP එකෙන් පුළුවන් SAP එකේ කට්ටිය ලින්ක් කරනවා සර්. කරනවා. රයිට්. හැබැයි QB එකේ බෑ. ඔව් අපේ කම්පැනි මං හිතන්නේ SAP එකේ කට්ටියයි තව කම්පැනියක් තමයි දැන්ට ලින්ක් කරලා තියෙන SAP එක අර මාස් එක එහෙම යූස් කරනවානේ. එතකොට මාස් එකේ සිස්ටම් එක දැන් IRD එකට ලින්ක් කරලා තියෙන්නේ. SAP එකේ කට්ටිය. රයිට් ගුඩ්. දැන් තුලාංචන මට තව ප්‍රශ්නයක් එනවා මං කියන්නේ තව ඉස්සරහට අපි මේක ලින්ක් වුණාට පස්සේ දැන් ඔයාලා QB කරනවනේ ඔයාලා QB ලංකා කියලානේ ඔයාලා කම්පැනි එක යන්නේ කොහොමද? ඒතර ඔයාලා QB ඩිස්කන්ටිනියු වෙනවද එතනින් පස්සේ? ඒ කියන්නේ QB එකක් වැඩක් නැහැ ඉස්සරහට. එහෙමද? මගේ ප්‍රශ්නේ හරිද? ඉස්සරහට අර VAT රෙජිස්ටර් නැති කට්ටියට විතරයි ඕක මේ ඇත්තටම හොඳ අපි දැන්ට එන VAT රෙජිස්ටර් කට්ටියට අනිවාර්යෙන් කියන්නේ අපි එක්කෝ ඇඩ්මින් සිස්ටම් එක නැත්නම් MIS සිස්ටම් එක හරහා යන්න කියලා. අර සිස්ටම් දෙකක් යූස් කරන්න අමාරුයි. ඔව් ඒතකොට මගේ ප්‍රශ්නේ හරි. ඒ කියන්නේ කවදා හරි මේක ගවර්න්මන්ට් එක ඉම්ප්ලිමන්ට් කරාට පස්සේ ක්වික් බුක් කියන එක අපේ ෆීල්ඩ් එකෙන් අයින් වෙනවා. මම හරිද? ඕ ඉතින් අර වගේ දෙයක් වෙනවා නම් අනිවාර්යෙන් ඉතින් කරගන්න අමාරුයිනේ එක්ක ඇඩෝන් මොඩියුල්ස් යූස් කරගෙනම යන්න වෙනවා ඒගොල්ලන්ට. අර QB අතාරින්න බැරි කස්ටමර්ස්ලාත් ඉන්නවනේ සර්. ඒ කියන්නේ QB එකම කරන් යන්න කැමති කට්ටිය ඉන්නවනේ. එතකොට අර ඉතින් QB එකත් එක්ක ඉන්ටග්‍රේෂන් එකක් කරගෙනම තමයි ඉස්සරහට ඒගොල්ලන්ට යන්න වෙන්නේ නේ. තව පොඩි ඉන්ෆර්මේෂන් එකක් මට ලැබිලා තියෙනවා අර හැම කෙනාම මේ පොස් සිස්ටම් එකකුත් දාන්න වෙනවා කියන එක. ඒකත් ඔයාලගේ පැත්තෙන් එහෙම තොරතුරක් තියෙනවද ඉස්සරහට එහෙම නෙක්ස්ට් ඉයර් වගේ වෙනකොට ඉම්ප්ලිමන්ට් කරන්න යනවා කියලා? මම ඒ ගැන නම් පොඩ්ඩක් එහෙම අදහසක් නැහැ. හැබැයි එහෙම අර තොරතුරක් තියෙනවා මම දන්නවා ඒක ගැන. ඒක තමයි. හැබැයි ඒක හරියටම කන්ෆර්ම් නැහැ. කන්ෆර්ම් නෑ. මට ඒ තොරතුරු අනුවම තමයි මමත් ඒක ඇහුවේ. රයිට් තුලාංචන බොහොම ස්තුතියි මේ කතා කරා. thank you. හරි සර්. තව මොන හරි
ඔයාලට ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අහන්න පුළුවන්. hello හෙලෝ. ඔව් මට මේ මට SSCL පනත ගැන තමයි පොඩ්ඩක් අහගන්න තියෙන්නේ. ඇහෙනවද? ඔව් කියන්නකෝ සර්. SSCL පනතේ කොහොමද තියෙන්නේ? කස්ටමර්ගෙන් අය කරලා SSCL එක ගෙවන්නද අපේ ලාභෙන් ගෙවන්නද? නෑ ඒක තියෙන්නේ කස්ටමර්ගෙන් අය කරන්න බෑ කියන එක. තියෙන්නේ. hello hello තමයි තියෙන්නේ. ඊමේල් එකත් ඒ කියන්නේ වැටි SSL එකත් පෙන්නලා තමයි යන්නේ. hello දැන් කස්ටමර්ගෙන් අය කරන්න බෑ කියලා නේද තියෙන්නේ? ඔව් ඔව් ඇහෙනවද? ඔව්. හෙලෝ ඇහෙනවද? කස්ටමර්ගෙන් අය කරන්න බෑ කියලා නේද තියෙන්නේ? ඔව් ඔව් SSCL එක. ඔව්. එතකොට අපි වතුර බිල ගත්තොත් ලයිට් බිල ගත්තොත් බැංක් එක එහෙම කොහොමද කස්ටමර්ගෙන් අය කරන්නේ? මොකද? මං කියන ප්‍රශ්නේ තේරෙනවද? දැන් කස්ටමර්ගෙන් අය කරන්න බෑ කියලා නේද තියෙන්නේ? SSCL එක. ඔව්. ඔව්. එහෙනම් ඇයි බැංකුව අපිට මොකක් හරි දෙනකොට බොන්ඩ් එකක් ගන්නකොට SSCL එකතු කරනවා. ලයිට් බිලේදී SSCL එක එකතු කරනවා අපිට. වෝටර් බිල් එකේදී SSCL එක එකතු කරනවා. එහෙනම් කස්ටමර්ගෙන් අරන් නේද? ඔව් එතන තියෙනවා සර් මේ එකක්. ඒක අර හරියටම මට සර්ට අදහසක් දෙන්න බෑ මේ වෙලාවේ සර්. ඔව් එතකොට සර් පනත මම එහෙම උල්ලංඝනය වුණා සර්ට මේ එතකොට පනත එක එක්කෙනා ලංකාවේ ක්‍රියාත්මක කරන්නේ එක එක විදියට නේද? එහෙම එකක් නෑ නේ එතන අර පොඩ්ඩක් ওই පනත මේ හරියටම මේව කරගන්න ඕන මට ඊ ගැන නම් අදහසක් නෑ ඇත්තටම මේ ඔව් දැන් පුළුවන් නම් ඔබතුමා අපේ MD සර්ගේ නම්බර් එක දෙන්නම්. එතකොට මේ සර්ට එයා එක්ක කතා කරලා ඒ ගැන කතා කරගන්න පුළුවන්. ඔව් දැන් අපිට පැහැදිලි වෙන දේ තමයි දැන් වෙට් පනත කියලා SSCL එකේ පනත කියලා තියෙනවානේ ඒක කස්ටමර්ගෙන් අය කරන්න බෑ කියලා. එහෙනම් ඇයි එහෙනම් බැංකුවේ ඇයි අය කරන්නේ? ඇයි එහෙනම් කස්ටමර්ගෙන් අය කරන්නේ ඒගොල්ලෝගේ ලාභින් ගන්න එපා වෝටර් බිල් එකේනු? ඇයි ලයිට් බිල් බිල් බිලෙන් අය කරන්නේ? එහෙනම් ලංකාවේ එක එක ආයතන වලට SSCL පනත ක්‍රියාත්මක වෙන්නේ එක එක විදියටද? ඒ කියන්නේ අපිට අදහසක් නැහැ. ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපේ අතරේ සිස්ටම් එක චේන්ජ් වෙලා නැහැ නේ. පනත එක එක්කෙනාට එක එක විදියට බලපාන්නේ නේද? මට ඔබතුමාලාගේ MD නම්බර් එක දෙනවද? මන් දාන්න. හරි. දුලාංචන මට තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒකත් දැනගන්න ඕනේ දැන් මේ අපි හිතමු දැනට මේ සිස්ටම් වලට අප්ග්‍රේඩ් වෙනකන් දැනට එක්සිස්ටිං යූසර්ස්ලා ඉන්නවනේ QB එකේ. එතකොට එයාලගේ දැන් මේ කියලා තියෙන අණුව මේ ගැසට් එක අණුව මම මේ කියන්නේ මගේ අතේ ගැසට් එක දැනට තියෙනවා අතේ. මේකේ තියෙනවනේ අපි මේක යට කොටසට ගියොත් එහෙම total value of supply එතකොට VAT amount total value of supply at 80% එහෙම වෙලා lines ටික දාලා total amount including VAT ටික දාලා යටින් තියෙනවා total amount in words කියලා. අනේ ඒකත් compulsoryද? ඔව් ඒක compulsory නේද? එතකොට mode of payment කියලා තියෙන ඒ ඔක්කොම compulsory මේ තියෙන මේව ටික. ඔව්. right. දැන් ඔයාලගේ සිස්ටම් කියන්නේ මේ ෆෝමැට් එකේ තියෙන ඒවා අනිවාර්යෙන් කම්පල්සරි සර්. right. එතකොට තව චූටි දෙයක් පොඩි ඉන්ෆෝමේෂන් කියලා තීරුවක් තියෙනවනේ. ඒකේ ඇතුලේ දාගන්න පුළුවන් සර්ලා සාමාන්‍ය බිස්නස් එකේ යන විදිය අනුව සමහර විට PO නම්බර් එකක් ඒ වගේ දේවල් දාගන්න ඕන නම් අර if any others කියලා තියෙනවනේ. අන්නේ මේ additional
additional ඇඩිෂනල් information ඒවා. if any. right, okay. එතකොට ඒ ටික අනිවාර්යෙන් මේ තියෙන ටික compulsory. එතකොට මේකේ තියෙනවා කොලම්ස් වල ආවහම reference කියලා එකක්. අපි මේ reference කියන එකට item එක දැම්මා කියලා ගැටලුවක් නැද්ද? නැත්නම් reference එකකුත් ඒකට ප්‍රශ්නයක් නැහැ නේද? රෙෆරන්ස් කියන එක ගැන එතන මට ඇත්තටම මේ රෙෆරන්ස් අදහසක් කියන නැහැ ගැන නේද? අපිත් මොනවද දාන්නේ නැහැ එතන. ඒ කියන්නේ right, එතනට දාන්න මේ දීලා නැහැ. ඒකයි කේස් එක. ඒකයිනේ. ඕනනම් ඉතින් හරි. අයිටම් කෝඩ් එක වගේ එකක් ඇඩ් කරන්න පුළුවන්. ඔව්. ප්‍රොඩක්ට් ඩිස්ක්‍රිප්ෂන් මොකද එක අපි දීලා තියෙනවානේ. ඔව් මේකේ තියෙන ඉඩ ප්‍රමාණෙත් එක්කනේ ඔක්කොම ටික කරන්න ඕනේ. ඔව් ඔව්. ඔව් දෙවැනි ප්‍රශ්නේ මගේ දැන් අපි ගමුකෝ මේක පොඩි ටෙක්නිකල් ප්‍රශ්නයක්. අපි ෆස්ට් ස්ටේජ් එක තියෙනවා left hand එකේ date of invoice. ඊට පස්සේ තියෙනවා suppliers tin suppliers name එහෙම right hand එකේ page එකේ තියෙනවා purchasers tin purchasers name කියලා. එතකොට අපි හිතමුකෝ එක invoice එකක supplier tin නැතුව නිකන් just tin කියලා විතරක් තිබුණා කියලා කමක් නැද්ද? supplier name නැතුව name customer කියලා වගේ තිබුණොත් කමක් නැද්ද? නැත්නම් අරක compulsoryද? එහෙම ප්‍රශ්නයක් නැති වෙයි නේද? එහෙමනම් ඒ කියන්නේ ප්‍රශ්නයක් මොන හරි නැතිය. හැබැයි අර ෆෝමැට් එකටම තමයි අපි නම් මේ හදන්නේ නේ. ඒ ඒ අර කියන්නේ දීලා තියෙන suppliers name ෆෝමැට් කියලාම එකටම අපි යනවා. ඒක හදන්නේ. ඔව්. right. ගැසට් එකේ මට අහුන්නේ නැහැ කිසිම ක්ලෝස් එකක ඒව කම්පල්සරි කියලා. හැබැයි අර words කියන ඒවා කම්පල්සරි නේ. ඒවා අවශ්‍යයි නේ. ඔව් ඔව්. right, okay. Thank you දුලාංජන. ගොඩක් තොරතුරු දැනගත්තා. Thank you. මම ආව contact හරි කරගන්නම්. Thank you හරි. very much. Okay. මම අර දැන් කතා කරපු සරපණ දැනුවත් වීමක් කරන්න mode of payment එකේදී ඒ ගැසට් එකේ තියෙන where it is not practicable to provide mode of payment at the time of issuing tax invoice, the expected mode of payment can be provided. අපිට ඒ වෙලාවේ දානකොට අපිට ෂුවර්ම නැත්නම් අපිට දාන්න පුළුවන් expected mode of payment can be provided optional කියලා දාලා තියෙනවා. ගැසට් එකේ තියෙනවා. මේක කරන්න. හැබැයි මේකේ නෑ අපි ක්‍රෙඩිට් දෙනවා නම් අපි ක්‍රෙඩිට් සාමාන්‍ය සේල් එක කරනකොට ක්‍රෙඩිට් දෙනෝනේ. ඔය ක්‍රෙඩිට් ටර්ම්ස් ඒක සඳහන් ඔව් කරලා නෑ එතන මේකේ අර තියෙන්නේ. පේමන්ට් මොඩ් එක දාන්න තියෙනවනේ. ඔව් ඒකේ නෑ කොයි එකේ cash, bank transfer, check, credit debit card, mobile payment, online payment. ඒක උගා බිස්නස් වෙනවා ක්‍රෙඩිට් සේල්ස් යනවා. එතකොට ඒක මේ කොහෙවත්ම නෑ සඳහන් වෙලා. ඒ වගේ අවස්ථාවේදී දුරන්ජන මොකද අපි කළ යුත්තේ? ඒක තමයි එතන අර ওই මේ ඕක ඉස්සෙල්ලත් අපි කලින් සෙෂන් වල ඩිපාර්ට්මන්ට් එකත් එක්කත් කතා කරන් යනවා කිව්වොත් ඒ කියන්නේ ওই කන්ස්ට්‍රක්ෂන් ෆීල්ඩ් එකේ කට්ටියට එහෙම ওই ඔයගේ එක එක ප්‍රශ්න ඇවිල්ලා තිබ්බා. ඒවට සොලියුෂන්ස් දීලා නැහැ තාම මේ ඒගොල්ලෝගේ පැත්තෙන් ටැක්ස් ඩිපාර්ට්මන්ට් එක පැත්තෙන්. අපිටත් ඒකට හරියට සර්ලට උත්තරයක් දෙන්න බෑ. ඒකයි කේස් එක. මේ එහෙම අර තොරතුරක් හම්බ වුණොත් අපි මේ සර්ට ඉන්ෆෝම් කරන්නයි කියන්නේ ඒ කාලව. දැන්ට තියෙන්නේ අර ෆෝමැට් එක ගැන අපිට මේකක් විතරයි. අර මට හරියට සර්ට උත්තරයක් දෙන්න බෑ ඒක ගැන නම්. දුරන්ජන එතකොට සිස්ටම් එකේදී අපිට සිලෙක්ට් කරන්න දෙන්නේ mode of payment එකට මේ ගැසට් එකේ තියෙන ටික විතරයි නේ. හැලෝ. දුරන්ජන එහෙනවද? ඔව් එහෙනවා. සිස්ටම් එකේදී අපි mode of payment එකේදී අපි ඔයගොල්ලන්ට මේ පාවිච්චි කරනකොට ක්‍රෙඩිට් කියන කෑල්ල කොහොක්වත්ම සිලෙක්ෂන් එක දෙන්නේ නැහැ නේ. එතන අපි නම් එතන මෙහෙම මේ ඉන්වොයිස් කියන ෆෝමැට් එක කොහොමත් ක්‍රෙඩිට් විදියට යන්නේ. හැබැයි ඉතින් එතන අර පේමන්ට් මෙතඩ් එක සර්ලට දාගන්න මෙතඩ් අපි කෑෂ් ක්‍රෙඩිට්ද එහෙම දාගන්න පුළුවන්. හැබැයි කොහොම කරත් ඉතින් අර ක්‍රෙඩිට් ඉන්වොයිස් එකක් විදියට තමයි හැමතිස්සෙම ක්‍රියේට් කරගන්න වෙන්නේ සර්ලට ඉන්වොයිස් ෆෝමැට් එකේදී. ඊට පස්සේ පේමන්ට් එක රිසීව් කරන්න වෙනම පාර්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ කස්ටමර් පේමන්ට් කියන එක තියෙනවනේ. ඒ කියන්නේ අපේ සිස්ටම් එකකින් යනවා නම් කස්ටමර් පේමන්ට් තියෙනවා. නැත්නම් අර QB එකකින් යනවා නම් රිසිට් කියන ෆන්ක්ෂන් එක තියෙනවා. එතකොට ඒකෙන් යන්නත් පුළුවන් සර්ලට. ඒ කියන්නේ එතන හැබැයි අර මේ ක්‍රෙඩිට්ද කෑෂ්ද කියන එක බලන්නේ නැහැ. කෙලින්ම ක්‍රෙඩිට් ඉන්වොයිස් එකක්ම තමයි අපි ක්‍රියේට් කරන්නේ මේ වෙලාවේ සර්.
එතකොට ඩුප්ලිකේට් ඉන්වොයිස් එක ගැනීම හැකියාව සිදු කස්ටමර් අතේ මිස්ප්ලේස් වෙනවා. එතකොට ඩුප්ලිකේට් ඉන්වොයිස් එක ගන්න ඕන උතින් ඒක ගැන ඒක ඩුප්ලිකේට් කියලා වදිනවද අපි අලුත් ඉන්වොයිස් එක කොහොමද? මොකද සර්? ඔරිජිනල් ඉන්වොයිස් එක මිස්ප්ලේස් වෙනවා ටයිම් එක. එතකොට අපිට ඩුප්ලිකේට් එක කවුන්ට් කරන්න පුළුවන් නේ. එතකොට පනත කියන්නේ විශේෂයෙන් හරි. ඩුප්ලිකේට් එක ගහන්න කියලා. එහෙම ඔප්ෂන් එකක් තියෙනවද ඉන්වොයිස් එක කවුන්ට් කරගෙන ඩුප්ලිකේට් කියලා? දැන්ට නම් අපි එහෙම ඔප්ෂන් එකක් හදලා නැහැ. හැබැයි අපි අර ERP වල නම් අපි කස්ටමර්ස්ලට දෙනවා මේ ඩුප්ලිකේට් ඉන්වොයිස් ක්‍රියේට් කරන්න. ඔව් ඔව්. ඒත් පනතේ තියෙන එහෙම ඩුප්ලිකේට් කියලා විශේෂයෙන් සඳහන් කරලා දී යුතුයි කියලා. මේ එතකොට ඒක මේ ඔප්ෂන් එක අපි මේකත් එක්ක ටැක්ටිකල් වෙන්න පුළුවන් දෙයක් නෙවෙයි දුරංජන. එතකොට අපිට ඔව් ඒක ඔව් ඔව්. ඒක හදාගන්න පුළුවන්. අපි ඒක මේ ඉස්සරහට මේ ඩිවලොප් කරලා දෙන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔව් සේම් නම්බර් එකම තමයි අපි ඩුප්ලිකේට් කියලා සඳහන් වෙ යුතුයි ඉන්වොයිස් එක. ඒක තමයි මේ පනතේ කියන්නේ. අන්න ඒ වගේ ටික පොඩ්ඩක් බලන්න තම දිනු කරන්න පුළුවන්ද කියලා දුරංජන මේකත් එක්ක. හරි සර් හරි. දුලංචන මේ මම අර ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නෙටම තව පොඩි ප්‍රශ්නයක් අහන්න අර මේ total amount in words කියන එකේ මම ඇත්තටම මම ඔයාලා මේකේ join වුණේ ටිකක් පරක්කු වෙලා ඇත්තටම මුල් ටික මට මිස් වුණා. මම අර ඔයාලගේ එක තැනක මම දැක්කා මේ ඔයාලගේ system එකේ ERP එකේ මේ total amount in words කියලා cage එකක් තිබ්බේ නෑ වගේ මම දැක්කේ. මම දැක්ක විදියට ඒකයි මම ඇහුවේ අර ඉස්සෙල්ල ප්‍රශ්නේ අහද්දි ඒක කම්පල්සරිද කියලා. මම ඒක හොඳට මම නෑ නෝට් කරගෙන ඉඳියා මම දැක්ක ඔයාලගේ තිබ්බේ තියෙනවද ඒක? ඔව් තියෙනවා. එහෙනම් හරි මට මිස් වෙන්නේ නැති කමක් නැහැ. මම ඒක නිසාම තමයි මේ ප්‍රශ්නේ ඇහුවේ. අනිත් එක good. දුලංචන ඊළඟදී මේ මට ඇත්තටම මේ third session එක ඔයාලා කරන්න නේද මේක සම්බන්ධව මම හිතන්නේ මම නිවැරදි නම්. ඔව් third එක හරි fourth එක හරි අපි session හතරක් තුනක් හරි කරා. ඒ ඉස්සෙල්ලා කර දෙකත් මේක සිමිලර්මද නැත්නම් ඩිෆරන්ට් සිමිලර් තමයි යන්නේ. එහෙමනම් කමක් නැහැ. මොකද මට ඒ දෙකට ජොයින් වෙන්න බැරි වුණා වෙනත් දෙයක් තියෙනවා නම් මට පොඩ්ඩක් අයිඩියා එකක් ගන්න ඔයාලගේ ලින්ක් එකක් තියෙනවා. මට මේකේ පොඩ්ඩක් ලින්ක් එක අපිට දාන්න. හොඳයි. right. thank you තුලංචන. මෙතන තියෙනවා සර් මේ තියෙන්නේ amount in words. right. කොතනද කොතනද තියෙන්නේ දුලංචන මට පේන්නේ amount in words එක මේ තියෙන්නේ සර්. මම කලර් කරලා පෙන්නන්න තියෙන්නේ. right okay. ඒක ඔටෝමැටිකලි එනවද අපි අතන මේ ෆිගර් එක දැම්මහම නැත්නම් අපි නෑ ඔටෝ එනවා සර්. amount එක අනුව ඔටෝ එනවා. right. අතන දාන ෆිගර් එක ඔටෝමැටිකලි එනවනේ. ඔව්. right. okay thank you දුලංචන thank you. හරි. එහෙම වුණොත් අපි සෙෂන් එක එන් කරමු. මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් මගේ නම්බර් එක තියෙනවා MD සර්ගේ නම්බර් එක තියෙනවා. ඕන වෙලාවක සර්කට කෝල් එකක් දීලා ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. එහෙම වුණොත් අපි සෙෂන් එක එන් කරමු. thank you හැමෝටම මීටින් එකට ජොයින් වුණොත්.
අපි ඉස්සරහට WhatsApp channel එකේ තව sessions තියෙනවා නම් ERP එකේ sessions තියෙනවා නම් අපි WhatsApp channel එකේ දානවා සහ ඔයගොල්ලන්ටත් වෙනමත් inform කරනවා අපේ team එකේ කට්ටිය. එහෙම වුණොත් අපි meeting එක end කරමු. thank you හැමෝටම join වුණාට.